KCJ 78 kena series saya kayak apa koma, ini jadi nama langka ada, villa ini nama terus. Off road vehicle lah, kita udah pahami cikarang kita mega waturnya yang udah puluang win no nih, kita kira dega, onde advantage ya karena waturnya yang udah puluan na wahane. Hai, buat kalian yang nggak ada toast free YouTube channel, kira subuh santai, kira kian nabi, dan mega, kira kita rekin dah. Oh, acara apa? Ada apa katakan nih? Land Cruiser, Prado yang kagak nih, tinggal Prado kena Land Cruiser kan katakan lah tiba kali ini, tinggal. Wedi wisata gue udah katakan nih, balap perut tuh nah, pikir wage mah, pikir karena serius ya, kita ada gila balung, wahana ini selalu mewah nih, mana wage dewasa tini katakan nih, kira tak galeng gede. Box Prado kira kaya ni, Lanka juga gorak popular je wahana. Kau make off road dolta gorak honda wahana. Kau off road padin deh niem wahana. Kau tinggal make Lanka itu rane loko gorak prestid deh je wahana. Land Cruiser gipu hama loko m gorak prestid deh wagi m loko m gorak asa kerapu wahana. Kau tambah Land Cruiser kira kaya Toyota company. Makanya Toyota company kita gorak m loko profit tak keran dipu range kat tambah Land Cruiser kira kaya. Ini tinggal me ada api kata kaya ni Box Prado kira kaya. Napi Lanka juga gorak wahana dolta wagi me wahana itu thadaga tu nama tu nama Box Prado kira kaya. Ini yang make 70 series sekarang Land Cruiser lagi 70 series sekarang apa KCJ 78 kena model lagi tamai make. Make 77 kira tawa 78 kira tawa. Jadi ke biasa tamai atur mana orang orang mama kian nang value value mana make. Lanka itu brand new import kerapu wahana company brand new import kerapu wahana ke dewas pula. Eka kau mau nampurkan atur mana polidiak mama kian nang make hatapah dash kira mewagi nombai kena mana aniwaran make Lanka itu brand new import kerapu wahana. Hatapah dash bintu ayi kela number ena mana aniwaran make Lanka itu brand new import kerapu wahana. Kita tinggal KCJ 78 kena series sekarang ini apa koma, ini jadi nama Lanka ada villa di ni. Tama terus KCJ 77 kela Japan domestic vehicle leka produce kela di ena. Eka tama ini tama terus Lanka yang balakan pulangan. Eka recondition wahana kita tama Lanka ada villa di ni. Ada api katakan ada ni Box Prado eka kan api kaling katakan apa gitu make off road dolar gudak khanda wahana. Oh, terus. Hari ini enggak. Api kaling kira tiba mang kita ni Land Cruiser lagi. Oke comfort oriented sah. Off-road oriented, kela, deka kategori deka tiye na, ting. Api, e kategori deka, gana, hitena kota ting, godak wahana tiye na, comfort wahana vidhya di, tapasse off-road padinda, ma hadapu off-road oriented wahana godak tiye na, tiye wagem ma meka off-road oriented wahana. Land Cruiser serious sega gana, api video ka keran nang kela logo londi kya wahana godak kerangnya, vela ting, api e langgadi ma kerana, ting, eto kota api tau godak pister aniwar ma kian nang wahana langgadi hilla, samahara kotas galawala penna logo londi kian na puluang ya, pita. Eh, hama wisata yang kami katakan karena Land Cruiser serius sekarang, karena api karena kota ini ani marah, mana channel kita kami subscribe karena tentang subscribe kalau dia kan, kalau anda pulang ya serius sekarang itu, na hama wahana hama balala hama wisata hama dana kan, ada api katakan rumah wahana kita, rumah wahana kita modification kerap wahana kita, terus mending ekat kian none, hari api walau wahana monawa kita sudah kelakar tapi. Kita Land Cruiser kita, fender kita, mana meja kita balakan dapat pulang, lassan a badge kita. Nama kita mana, mereka berhenti nak kami Land Cruiser kita, kita buat apa? Kita buat apa? Abi mana itu? Nama apa? Kita
මේ වගේ බලා ගන්න පුළුවන් ටිකක් ලොකුල ලෑන්ඩ් ක්‍රූෂර් කියලා මේ පැත්තේ තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපි සයිඩ් එකෙන් කතා කරන්න. අතරම පටන් ගද්දි කමන්නේ අපි කතා කරමු. රයිට්. බිල් ආච් එකක් තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ගොඩක් උසින් වැඩි. මේ ටයර්ස් ඇලොයි වීල්ස් ඔක්කොම ටික රීප්ලේස් කරලා තියෙන මේක ඔරිජිනල් ආපුවා නෙවෙයි තියෙන්නේ ආෆ්ටර් මාකට් දාපුවා තියෙන්නේ අවශ්‍ය විදිහට හදා ගන්න පුළුවන් වාහනයක් මේ වාහනේත් ඕෆ්රෝඩ් පදින්න පුළුවන් වාහනයක් කියලා අපි කියවනේ ඕෆ්රෝඩ් වලටම හදපු වාහනයක් කියලා මෙන්න මේ විදිහට ගොඩක් හොඳ ටයර් එකක් තියෙනවා ඕෆ්රෝඩ් පදින්න ගොඩක් සූට් වෙන විදිහේ වාහනයක් ටයර් එකක් තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් එන්නේ රයිට් මේකේ අඟල් 15ක වීල් එකක් තමයි තියෙන්නේ. නමුත් ටයර් සයිස් එක ගොඩක් ලොකුයි. ඒක නිසා තමයි ගොඩක් උසට වාහනේ පේන්නේ මේ විදිහට බලා ගන්න පුළුවන් යන්නේ. සයිඩ් එකේ මෙන්න මෙතන තියෙන ටර්නින් ලයිට් එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් ඊට පස්සේ මේකේ තියෙනවා මේ වගේ ලයින්ස් ඇවිල්ලා මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති එක. ඊට පස්සේ මේ හෑන්ඩල් එක ගන්න මම යනවා. හෑන්ඩල් එකක් තියෙන්නේ මේකේ හතරස් ෂේප් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ සම්පූර්ණයෙන් මේ වාහනෙට සූට් වෙන විදිහ ඩිසයින් එකක් තමයි හැමතැනම බලා ගන්න පුළුවන් යන්නේ. මේකෙත් මේ වගේ බොක්ස් ෂේප් එකක් තමයි තියෙන්නේ. මේක බොක්ස් ප්‍රවුඩ් එකක් නේ. ඒ නිසා මේ වගේ හෑන්ඩල් එකෙත් මේ විදිහට බලා ගන්න පුළුවන්. තර්ඩ් මිරේ එකක් තියෙනවා පොඩ්ඩක් ඒකත් බලමු මෙතන තර්ඩ් මිරේ එකක් තියෙනවා මේක ගොඩක් උසින් වැඩි වාහනයක් ඒ වගේ තමයි මේ බොනට් එක මේ ටික ගොඩක් දිගින් වැඩි මේ එන්ජින් කම්පාර්ට්මන්ට් එක ටිකක් දිග නිසා මේ ඒරියා එක අපිට බලා ගන්න පුළුවන් ගොඩක් පහසුයි තර්ඩ් මිරේ එකක් තියෙනවා තර්ඩ් මිරේ එකක් මෙතන ඒගොල්ලෝ තර්ඩ් මිරේ එකක් මෙන්න මේ විදිහට දීලා තියෙනවා මෙතෙන්ට බලා ගන්න පුළුවන් අපි නා ෆ්‍රන්ට් එකට ආවම හෙඩ් ලෑම්ප්ස් ගන්නේ මුලින්ම අපිට පේන්නේ හෙඩ් ලෑම්ප්ස් එහෙම නැත්නම් සමහර වාහනවල ෂෙල් එක තමයි ගොඩක් කැපිලා පේන්නේ ඔය දෙකෙන් එකක් තමයි අනිවාර්යයෙන්ම පේන්නේ මෙතන හෙඩ්ලයිට් එක දෙනවා අපි හෙඩ්ලයිට් එක මෙන්න මේ විදිහේ හෙඩ්ලයිට් එකක් තියෙන මේක ඕගොල්ලෝ දැකලත් ඇති මේක මේ විදිහව ගන්න තියෙනවා ආෆ්ටර් මාකට් මේකත් ආෆ්ටර් මාකට් දාපු හෙඩ්ලයිට් එකක් තමයි ඔරිජිනල් මේකට එහෙම එකක් නෙවෙයිනේ හැලජන් ලයිට් එකක් ඉන්නේ හැලජන් ලයිට් එක හැබැයි ගොඩක් ලොකු එලියක් තියෙන පවර්ෆුල් ලයිට් එකක් තමයි ඔරිජිනල් ඉන්නේ නමුත් මේක මෙන්න මේ විදිහට රීප්ලේස් කරලා බලා ගන්න පුළුවන් LED හෙඩ්ලයිට් එකක් මේ විදිහට මේකට දීලා තියෙනවා මම මෙතෙන් යන හැබැයි හරි ඊට පස්සේ මෙතන තියෙනවා Toyota කියලා ටිකක් ලොකුවට මෙන්න මේ ෂෙල් එකේ මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් ගොඩක් ලස්සන මෙටලික් බ්ලැක් කලර් එකක් තමයි මේක 2 tone කලර් එකක් වගේ තියෙන නැත්නම් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙතන තියෙනවා තව ඇඩිෂනල් ලයිට්ස් දෙකක් ඉතින් ඕෆ් රෝඩ් vehicle එකක් විදිහට පාවිච්චි කරනවා නම් මේක ගොඩක් වටිනවා මෙන්න මේ ලයිට්ස් දෙක ඉතින් කැලේ යනවා නම් ඊට පස්සේ මඩ වැස්ස තියෙන වෙලාවක යනවා නම් මේ වගේ ලයිට් එකක් ගොඩක් කරලා වටිනවා ඒක නිසා තමයි මේකට මේක දාලා තියෙන්නේ මේ වගේ ආෆ්ටර් මාකට් දාපු තව ලයිට්ස් දෙකක් බලා ගන්න පුළුවන් මේක අපි දවල් වෙලාවක කරන්නේ ගොඩක් රෑ වෙලාවක කරා නම් එහෙම මේක ඔන් කරලා පෙන්වන්න තිබුණා ඕගොල්ලන්ට රයිට් ඊට පස්සේ මේකේ බම්ප් එකට අපි එනවා මෙන්න මේ වගේ එකක් තමයි මේකට පාවිච්චි කරලා තියෙන ඕෆ් රෝඩ් vehicles වල සාමාන්‍යයෙන් පාවිච්චි වෙන මේ වගේ ගොඩක් heavy ගොඩක් high බම්ප් එකක් තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් මේක යකඩ වලින් කරපු බම්ප් එකක් බලා ගන්න පුළුවන් මේ කොටස නම් plastic fiber වලින් කරලා තින්නේ ගොඩක් high ඉතින් ඕෆ් රෝඩ් vehicle එකක් විදිහට පාවිච්චි කරනකොට මේ කොටස ගොඩක් වටිනවා ඊට පස්සේ මේක turning light එක ඇවිල්ලා තින්නේ head light එකට පහලින් මෙන්න මෙතන ඇවිල්ලා තිනා ඔයගලන්ට පේනවා ඇති තවත් වැඩගත් දෙයක් තමයි ඔෆ් රෝඩ් vehicle එකක් විතර පාවිච්චි කරනවා මෙන්න මේක ගොඩක් වටිනවා මෙතන හෙඩ් ලයිට් වොෂර්ස් ඇවිල්ලා තියෙනවා මේක ඉතින් මේ වොෂර්ස් ගොඩක් වටිනවා මේක ඔෆ් රෝඩ් පාවිච්චි කරනකොට ඩස්ට් එක එහෙම නැත්නම් මඩ තියෙන වෙලාවට අපිට විෂන් එක හොඳට පේන මේ ලයිට් එක හොඳට වදින්න මේ විදිහට හෙඩ් ලෑම්ප් එක වොෂ් කරගන්න පුළුවන් මෙන්න මේ හෙඩ් ලයිට් වොෂර්ස් පාවිච්චි කරලා එකක් ගොඩක් වටිනවා ෆ්‍රන්ට් එකේ ඔයගේ දේවල් තමයි තියෙන්නේ ඊට පස්සේ ඔෆ් රෝඩ් vehicle එකක් විතර පාවිච්චි කරනකොට මේක වතුර යන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට ඒක හොඳ ඇඩ්වාන්ටේජ් එකක් කරනවා වතුරේ යන්න පුළුවන් නම් වාහනේ. ස්නෝකල් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේක. ඒකෙත් මෙන්ෂන් කරලා තියෙනවා මෙන්න මෙතන බැජ් එකක් තියෙනවා Toyota Land Cruiser කියලා. මේකේ ෆන්ක්ෂන් වෙනවා වගේම ගොඩක් හොඳ පෙනුමකුත් එනවා වාහනේට. ඉතින් අතන ඔෆ් රෝඩ් vehicle එකක් විදිහට. රයිට්. ඊට පස්සේ අපි එනවා මේකේ සයිඩ් එකට. සයිඩ් එකේ වෙන වගේ දේවල් ද තියෙන්නේ කියලා බලන්න. වාහනේට උසින් වැඩි වාහන නගිනකොට ෆුට් ස්ටෙප් එකක් තියෙනක අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාවට හොඳ ඇඩ්වාන්ටේජ් එකක් එනවා මේ වාහනයක. ඉතින් ඒ නිසා ෆුට් ස්ටෙප් එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ඉලෙක්ට්‍රික් එකක් නෙවෙයි. අපි කිව්වා මේක කිව්වේ නැහැ නේද? 1994 අවුරුද්දේ රිලීස් කරපු වාහනයක් මේක. ඉතින් ඒ නිසා ඉලෙක්ට්‍රික් ඇවිල්ලා නැහැ මේකට. හැබැයි මේකේ හබ් ලොක් කියන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා. ඩිප් ලොක් හබ් ලොක් දෙකම මේකේ ඉලෙක්ට්‍රික් ඇවිල්ලා තියෙනවා. ඒකත් අපි කියන්න ඕනේ අනිවාර්යයෙන්ම ඕෆ් රෝඩ් vehicle එකක් විදිහට පාවිච්චි කරනකොට ඩිප් ලොක් හබ් ලොක් කියන ඒවා ගොඩක් වටිනවා. හැබැයි මේකේ ඔටෝමැටික් තියෙන්නේ හබ් ලොක් කියන එක. ඉතින් ගොඩක් වෙලාවට මේක මැනුවල් තියෙනවා නම් තමයි ඕෆ් රෝඩ් පදින අය කැමති. ඉතින් අපි අහලා තියෙන්නේ එහෙම තමයි. ඕෆ් රෝඩ් පදිනවා නම් ඒක මැනුවල් තියෙනවා නම් තමයි කැමති. නමුත් මේක ඉලෙක්ට්‍රික් තමයි ඇවිල්ලා තියෙන්නේ. එකත් ඔප්ෂන් එකක් විදිහට මේකට ඇවිල්ලා තියෙනවා. සයිඩ් වීව් එකේ සයිඩ් මිරර් එක පේනවා අපිට ගොඩක්. මෙන්න මෙතන මේක බොක්ස් ප්‍රාඩ් එකක් කියලා අපි කිව්වා. මේකේ පෙනුම බොක්ස් පෙනුමක් තියෙන නිසා තමයි අතනම බොක්ස් ප්‍රාඩ් එකක් කියලා මේකට කියන්නේ. සයිඩ් මිරර් මේ විදිහට බලා ගන්න පුළුවන්.
side mirror එකේ ඔයගොල්ලන්ට පේනවා මේ වගේ box එකක් එහෙම නැත්නම් හතරස් හැඩයක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ මේක vehicle එකේ design එකට shape එකට suit වෙන විදිහේ එකක්ම තමයි දීලා තියෙන්නේ මේක chrome finish එකක් තමයි side mirror cup එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ සාමාන්‍යයෙන් ගොඩාක් ලොකු නැහැ සාමාන්‍ය හොඳ vision එකක් තියෙන සාමාන්‍ය ප්‍රමාණය side mirror එකක් මේකට දීලා තියෙනවා වාහනේ ටිකක් උසින් වැඩි උසත් වැඩි ගොඩක් අපේ නා පිටිපස්සට ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේකේ ටර්බෝ කියලා මෙන්ෂන් කළා මේක ටර්බෝ එන්ජින් එකක් තියෙන vehicle එකක් අපේ එන්ජින් එක ගැන කතා කරමු තා පොඩ්ඩකින් එන්ජින් compartment එක ඕපන් කරලා මීට අමතරව අපිට කියන්න බැරුණා මේකේ BJ සහ LJ කියන series ඇවිල්ලා තිබා 70 එකේ BJ සහ LJ කියලා ඇවිල්ලා තියෙන model numbers ඉතින් 2LT කියන එන්ජින් එක තමයි ඒක පාවිච්චි කළේ මේකේ 1K කියන එන්ජින් එක පාවිච්චි වෙන්නේ 2LT තමයි BJ සහ LJ වල පාවිච්චි කරලා තිබ්බේ ඉතින් ඒකේ ටර්බෝ එන්ජින් එකක් තිබ්බා නන් ටර්බෝ එකකුත් ඇවිල්ලා තිබ්බා මේකෙත් නන් ටර්බෝ තිබ්බා ගොඩක් අඩුයි බලා ගන්න නන් ටර්බෝ ආපුව නැත්තම් ගොඩක් කරාට මේක ටර්බෝ එන්ජින් ආපුව තමයි බලා ගන්න තිබුණේ සයිඩ් වීව් එක තියෙන ඔය වගේ තමයි මෙන්න මේ වගේ ගොඩක් ලස්සන පිටිපස්සේ තියෙන මේ ඕගලන්ට පේන ඇති මේ ටික ගොඩක් ලස්සන සීපිලේකේ මෙහා පැත්ත මේ කොටස ගොඩක් හොඳ වයිඩ් ලුක් එකක් දීලා දෙනවා වාහනේ ඉතින් මේක ගොඩක් හොඳ පෙනුමක් කියලා දෙනවා දැන් ප්‍රාඩෝ එකක් පාවිච්චි කරන ගොඩක් කලාවට ගොඩක් හොඳ පෙනුමක් තියෙන වාහනයක් නිසා තමයි අත්‍තරම් ප්‍රාඩෝ එක ගොඩක් පොපියුලර් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් ප්‍රාඩෝ එක ගොඩක් හાર્ඩ් යූස් කරන්න පුළුවන් වාහනයක් ටොයෝටා කම්පැනි කරපු මේක නිසා තමයි ගොඩක් කලකට වාහනේ ගොඩක් අය කැමති මේ වාහනෙට. ඉතින් ඒක මෙන්න මෙතන ගොඩක් මේ මං ආසයි ගොඩක් කලකට පිටිපස්සේ ගොඩක් හොඳ ලොකු වයිඩ් මිරර් එකක් දීලා තියෙනවා. ඒක නිසා ගොඩක් හොඳ පෙනුමක් ඇවිල්ලා දෙනවා මේක සයිඩ් වීව් එක ගැන කතා කරනකොට. අපි එනවා පිටිපස්සට මේකේ ඒත් පොඩ්ඩක් එන්න මචං මේකේ coil spring සයිල දෙන මේක suspension මේකේ අර leaf ආපු leaf spring ආපු එකකුත් තිබුණා මේ ගොඩක් පරණ එකේ තමයි leaf spring සයිල තිබ්බේ ඊට 94ක fuel tank එකක් නะ ලීටර් 94ක් කියන්නේ ගොඩක් ලොකු capacity එකක් ඉතින් මේකේ fuel consumption එකත් මේත් එක්කම කියනවා ලීටර් 94ක් දීලා තියෙන මං හිතන්නේ ඒක නිසා වෙන්නේ නැති fuel consumption එක තමයි සාමාන්‍යයෙන් 6ක් 7ක් වගේ තමයි මේක කරන්නේ ඒක නිසා තමයි ගොඩක් ලොකු fuel tank එකක් මේක දීලා තියෙන්නේ ලීටර් 94ක capacity එකක් තියෙනවා අපි යන පිටිපස්සට මේක පිටිපස්සේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා බලන්න ගොඩක් හොඳ පෙනුමක් ගොඩක් හොඳ look එකක් පිටිපස්සට දෙන්න මෙන්න මේ විදිහේ spare wheel එකක් තියෙනවාද මේක spare wheel එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා වගේම තමයි මේකට ගොඩක් හොඳ පෙනුමක් දෙන්නත් අනිවාර්යයෙන්ම spare wheel එක වටිනවා ඉතින් මෙන්න මේ විදිහේ මේක අලුත් එකක් තියෙන දාලා මේ වගේ spare wheel එකක් තියෙනවා බලා ගන්න පුළුවන් පිටිපස්සෙත් අපිට lights ගැන කතා කරනකොට මේ ටික replace කරලා තමයි තියෙන LED තියෙන්නේ මේක නම් LED නෙමෙයි halogen මේක LED තියෙන්නේ මේක replace කරලා තියෙන්නේ original ආපුව නෙවෙයි තියෙන්නේ front එකේ දැක්ක වගේම bump එකක් තියෙනවා පිටිපස්සෙත් මෙන්න මේ ගොඩක් high එක යකඩ බා එකක් වගේ තමයි තියෙන්නේ ඕගොල්ලන්ට පේන ඇති මෙන්න මේ විදිහට පිටිපස්සෙත් ඒ විදිහටම ඇවිල්ලා තියෙනවා මේක ඕපන් කරලා පෙන්නන්නම් අපි එන්න මේ විදිහට තමයි මේක ඕපන් කරන්න තියෙන්නේ මේ කොටස් දෙකට ඕපන් කරන්න පුළුවන් ඊට පස්සේ මේක මේ විදිහට ඕපන් කරගන්න පුළුවන් මේකෙත් අර ෆුඩ් ස්ටෙප් එකක් තියෙනවා මේකත් ෆුඩ් ස්ටෙප් එක වටිනවා ගොඩක් කලාට මේක කැම්පින් ඕෆ්‍රෝඩ් යනකොට පිටිපස්සට නගින්න මොන හරි බඩු දාගන්න පුළුවන් ගොඩක් හොඳ කාගෝ ස්පේස් එකක් තියෙනවා අපි කියවන මේක පිටිපස්සේ ගොඩක් සයිඩ් එකෙන් බාද්දි පේනවා කියලා ගොඩක් වයිඩ් ලුක් එකක් තියෙනවා ගොඩක් ඉඩ දිනනවා වගේ පේනවා කියලා ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් හොඳ ඉඩක් තියෙනවා ඊට අමතරව මේකේ සීට්ස් තියෙනවා මේ විදිහට අපිට හැංග කරලා තියාගන්න පුළුවන් එහෙම නැත්නම් ඒ සීට්ස් අපිට ඉඳ ගන්න වාඩි වෙන්න පාවිච්චි කරන්න පුළුවන් මේක අන්ෆෝල්ඩ් කරලා මේ විදිහට දාගන්නත් පුළුවන් රයිට් ඔය විදිහට තමයි පිටිපස්සේ තියෙන දේවල් ගැන කතා කරන්න අපිට තියෙන්නේ මේ වාහනේ ඊට පස්සේ මෙතන තියෙන টপ මවුන්ට් ඒ ලයිට් එකක් බලා ගන්න පුළුවන් ඊට අමතරව තව දෙයක් තියෙනවා මේක ආෆ්ටර් මාකට් එකතු කරපු මෙන්න මේ විදිහට පොඩි ෆ්ලෑෂ් එකක් තියෙනවා ඒකත් ආෆ්ටර් මාකට් දාලා තියෙනවා ඕගලන්ට පේනවා ඇති මේකත් තියෙන ගොඩක් වටිනවා රෑකට ගොඩක් හොඳ එළියක් තියෙන එකක් පිටිපස්සේ මෙන්න මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා මේකේ මේක ටර්බෝ එන්ජින් එකක් තියෙන vehicle එකක් අපි කියලා කිව්වා මේ වගේ Toyota logo එක සහ මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා ප්‍රාඩෝ කියලා තියෙනවා මෙන්න මෙතන බලා ගන්න පුළුවන් රයිට් පිටිපස්සේ ඔය වගේ දේවල් තමයි තියෙන්නේ මෙතන තියෙනවා ඩීෆෝගස් මේ දෙකේ අයි පොඩක් බලමු දැන් එන්ජින් එක ඕපන් කරලා බලමු නේ එන්ජින් එක සුට්ටක් ඕපන් කරලා බලමු කොයි වගේද කියලා අම්මට උඩු මේක වට්ට වරයි රෙකෝඩින්ග් ආද නේද එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඔන්න ඔය විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ එන්ජින් ඒරියා එක මේ කම්පාර්ට්මන්ට් එක ඉඩ ගොඩක් තියෙනවා මේක කම්පැක්ට් වෙච්ච එන්ජින් එකක් නෙවෙයි තියෙන්නේ ගොඩක් හොඳ ඉඩක් තියෙනවා මේක ඇත්තටම මේ වගේ ඉස්සරහට තියෙන එක සහ ගොඩක් හොඳ ඉඩක් තියෙනේ ගොඩක් කරාට වටිනවා මේක මොන හරි ඉම්පැක්ට් එකකදී ඩ්‍රයිවර් ඒරියා එකට ඒ ෂොක් එක යන එක පොඩ්ඩක් කන්ට්‍රෝල් වෙනවා මේකෙන් අපි මේක කලින් කියලා තිබ්බා ඔයගොල්ලන්ට මේකේ 1K EZ කියන එන්ජින් එක තමයි තියෙන්නේ මේක 3 ලීටර් ටර්බෝ එන්ජින් එකක් පාවිච්චි කරලා තියෙනවා 4 සිලින්ඩර් තමයි මේකේ තියෙන එන්ජින් එකේ සිලින්ඩර්ස් හතරක් තියෙනවා රයිට් මේක මාර බරයි අතට මට හිතුණා මේක දැන් අර ගොඩක් අය මේක ටිකක් බරයි නම් හුඩ් එක මේකට ෂොක්ස් එනේවා තිබ්බනේ ඉතින් මේක එහෙම ආව නම් හොඳයි කියලා හිතුණා මේක උස්සනකොට ටිකක් බරින් වැඩි
මේ වාහනේ 94 වාහනයක් ඒක නිසා ගොඩක් මේකේ මාර හයිය ඒ වාහනේ දැන් ඔයගොල්ලෝ දන්නවනේ කොහොමද දැන් අලුතෙන් එන වාහනවල ඒ තරම් ගොඩක් ලොකෝට හයිය වාහන එන්නේ නැහැ කියලා ඉතින් මේක මාර හයියයි මේක ගොඩක් බරයි ඒක නිසා වෙන්නේ නැති මේ මේක මේ බර හයිය නිසා හයිද හරි ඊට පස්සේ අපි කතා කරන්න හදන්නේ මේකේ ඉන්ටීරියර් ගැන ඉන්ටීරියර් වල ගොඩක් දේවල් තියෙනවා බලන්න ඔප්ෂන්ස් තියෙනවා අපි ඒ දේවල් මොනවද කියලා බලමු දැන් මේක පොඩ්ඩක් අතුරට ගිහිල්ලා ලස්සනේ මේකේ ඉන්ටීරියර් ගැන කතා කරන්න දැන් ගිහිල්ලා බලමු අතුරට මොන වගේද මේක අතුර තියෙන දේවල් කියලා. ෆයිට් මම අතුරට නැග්ගා මේකේ මුලින්ම කියනවනේ මේකේ විෂන් එක පොඩ්ඩක් මෙතෙන්ට ඇවිල්ලා පෙන්නවද මට පේන විදිය. වාහනේ ටිකක් උසයි වගේම සිරින් පොෂන් එකත් ටිකක් උසයි. සාමාන්‍යයෙන් ලෑන්ඩ් ක්‍රූස් එකක් මේ වගේ වාහනයක තියෙන ඒක හොඳ එක ෆීචර් එකක් ඒක ඇත්තරම. මෙන්න කතා කරමු හැමදාම වගේ අපි ඩෝ එකෙන් පටන් ගන්නවා කතා ගන්න. මෙන්න මේ විදිහ තමයි මේක ඩිසයින් එක ගත්තාම කතා ගන්න තියෙන්නේ. මේක රෙක්සින් එකක් තියෙන නැත්නම් ලෙදර් නෙවෙයි. මේකත් ඒ වගේම මැටීරියල් එකකින් කරලා තියෙනවා. ප්ලාස්ටික් මේ කොටස ඊට පස්සේ ෆැබ්‍රික් තමයි මේ කොටස ගිල්ල තියෙන්නේ. මෙයාගේ ඩිසයින් එකක් තමයි තියෙන්නේ. මේකේ ඕල් ටෝකින් ඔප්ෂන් එක නැහැ. නමුත් මේකට ඔටෝ ඇවිල්ලා තියෙනවා. මේ වගේ පවර් ෂටර්ස් ඇවිල්ලා තියෙන ඔප්ෂන් එක ඊට පස්සේ මෙතන සෙන්ටර් ලොක් කරලා දෙනවා මෙතෙන්ට. සාමාන්‍යයෙන් එන ඔප්ෂන් ටික එතනට ඒ වගේ ඇවිල්ලා තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපි ස්ටෝරේජ් ඒරියා එකට එනකොට ගොඩක් ලොකු ස්ටෝරේජ් ඒරියා එකක් ඇවිල්ලා නැහැ. ගොඩක් පොඩි පොතක් වගේ දෙයක් තමයි දාගන්න පුළුවන් එන්නේ එකේ. ඒ විදිහට තමයි එතන බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එනවා ඇතුළට ඊට පස්සේ මේකෙත් හරි ඊට පස්සේ අතුරට ආවට පස්සේ මම කතා කරන ස්ටීරින් වීල් එක ගැන ලෑන්ඩ් ක්‍රූෂර් කියලා ස්ටීරින් වීල් එකේ මෙන්න මේ විදිහට තියෙනවා මේ 1994 අවුරුද්ද වාහනයක් ඉතින් ගොඩාක් ලොකුවට ඔප්ෂන් නැහැ බේසික් අනිවාර්යයෙන්ම අවශ්‍ය ඔප්ෂන්ස් ටික මේකට දීලා තියෙනවා ඕගොල්ලන්ට පේනවා ඇති බැලු බැලමට ගොඩක් ලොකු ඔප්ෂන්ස් මේකට ඇවිල්ලා නැහැ කියලා අපි කිව්වා මේකේ එක්ස්ටීරිය ගැන කතා කරනකොට හබ් ලොක් කියන ඔප්ෂන් එක ඇවිල්ලා තියෙනවා කියලා ඔෆ් රෝඩ් වෙහිකල් එකක් විදිහට පාවිච්චි කරනකොට ඒක අවශ්‍ය වෙනවා හබ් ලොක් සහ ඩිෆ් ලොක් කියන ඔප්ෂන්ස් ඇවිල්ලා තියෙනවා ඉතින් එතනින් පුළුවන් ඇක්සස් කරන්න මේ ඇක්සස් කරන්න පුළුවන් එක ඊට පස්සේ AC vent එකක් තියෙනවා මෙතන මේකත් ප්ලාස්ටික් වගේ මැටීරියල් එකකින් තමයි කරලා තියෙන්නේ මේකේ මේ හසඩ් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතෙන්ට වයිට් ඊට පස්සේ සාමාන්‍යයෙන් ලිවර්ස් දෙක පුළුවන් බලා ගන්න අපිට වයිපර් සහ සිග්නල් ලිවර්ස් දෙක මෙතන අපි එනවා ඊට පස්සේ මීටර් පැනල් එක පොඩ්ඩක් බලමු මීටර් පැනල් එකේ ඕගොල්ලන්ට පේනවා ඇති මේක අර ක්ලාසික් එහෙම නැත්නම් පරණ දවස්වල ආපු මොඩල් වල තිබ්බ විදිහම තමයි මේකෙත් බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මේකේ RPM මීටර් එක තියෙනවා මෙතන ඊට පස්සේ ස්පීඩෝමීටර් එක ඊට පස්සේ බැටරි ලෙවල් එක පෙන්වනවා මෙන්න මෙතනින් ඊට පස්සේ ෆියල් ගේජ් එක ෆියල් ගේජ් එක පහලා තියෙනවා මෙතන මේ දැන් මේක ටෙම්පරේචර් එක සහ ෆියල් ගේජ් එක සාමාන්‍යයෙන් එනවනේ සාමාන්‍ය නෝමල් වාහනයකත් එනවා ගොඩක් වෙලාවට ඉතින් මේ දෙක එන්නේ ගොඩක් වෙලාවට මේ ඕෆ් රෝඩ් පදිනේ වගේ මේ වගේ වෙහිකල් එක ගොඩක් කරා මේකත් බලා ගන්න පුළුවන් මේකේ බැටරි වෝල්ටේජ් එක සහ මෙතන පෙන්නා ඔයිල් ලෙවල් එක එකක් ඩෑෂ්බෝඩ් එකේ පෙන්නවා මේ විදිහට හරි මේකේ සීට්ස් ගොඩක් කම්ෆර්ටබල් අපි කිව්වා සිටින් පොෂන් එක ගොඩක් හොඳයි කියලා සීට්ස් මෙන්න මෙහෙට තමයි බලා ගන්න පුළුවන් මේත් අපි ඔරිජිනල් ආපු ඒවා නෙවෙයි තියෙන්නේ මේවා මේ දාලා තිනා කී එක මේකේ මෙන්න මේ වගේ කී එකක් තමයි සාමාන්‍ය ටොයෝටා වෙහිකල් එක පරණ ආපු මේ වගේ කී එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඊට පස්සේ මේකේ අපි එනවා සෙන්ටර් කන්සෝල් එක පැත්තට ඊට කලින් එනවා මෙතන තමයි ලියෝ ෂිෆ්ට් එක තියෙන්නේ මේකේ මේක තියෙන ඔටෝමැටික් ගිය බොක්ස් එකක් හැබැයි මේකේ මැනුවල් ගිය බොක්ස් එකක් ආපේකුත් තියෙනවා ගොඩක් අඩුයි බලා ගන්න ඔය දෙකම ආවා මේකේ මැනුවල් එකේ ආවා 4 ස්පීඩ් මැනුවල් එකක් තමයි මැනුවල් එක මේක
5-speed automatic gear system එකක් තමයි මේක බලාගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේක ගොඩක් ලේසියට ඇක්සස් කරන්න පුළුවන් එක. හරි ඊට පස්සේ මේකේ conventional hand brake එකක් තමයි ඇවිල්ලා තියෙන hand brake එක විදිහට arm rest එක මෙන්න මෙතෙන්ට එනවා. ඊට පහලින් බලාගන්න පුළුවන් මේ වගේ ගොඩක් ලොකු storage area එකක් තියෙනවා. මේ විදිහට open කරලා වුණා පාවිච්චි කරන්න පුළුවන් අපිට ඒකත්. shopping hooks තියෙනවා මේ දෙපැත්තේ. ඔතෙන් ඉන්නකොට පේන්න නැහැ ඒක. හරි ඊට පස්සේ අපි නා මේ පැත්තට මෙතන තියෙනවා මේ power mirror කියන option එක ඇවිල්ලා තියෙනවා. ඒක මෙතෙන්ට ඇවිල්ලා තියෙන power mirror AC vent එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තමයි මේකේ මේ display එක ඉන්නේ. හැබැයි මේක replace කරලා තියෙනවා. after market දාපියක් තමයි දැනට තියෙන්නේ. ඊට පහලින් තමයි මේකේ air condition එක control කරන්න option එක දීලා තියෙන්නේ. මෙන්න වගේ sliders තුනක් තමයි දීලා තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට ගොඩක් අලුත් එකක් නෙවෙයි කියලා අපි කිව්වා ඉතින් මේක මෙන්න මේ විදිහේ system එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන පහලා තියෙනවා මේකේ මොනවාද රියර් වයිපර් කන්ට්‍රෝල් කරන්නේ කොහොමද ඒ ටික ඔප්ෂන්ස් ටික ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඉතින් defogger අපිට ඇක්සස් කරන්න පුළුවන් defogger ඔප්ෂන් එක මේක පාවිච්චි කරලා ඊට පස්සේ headlight on off මොනවාද headlight නෙමෙයි fog lamps on off කරන බටන් එකක් මෙතන දීලා තියෙනවා. මේ අපිට රීප්ලේස් කර ගන්න පුළුවන් ඕනනම් මේක මේ බටන් සෙට් එක. ඊට පස්සේ අපි එනවා තව මේක දැන් අපි කියෝ ඕෆ්රෝඩ් vehicle එකක් විතර පාවිච්චි කරන්න පුළුවන් ඕෆ්රෝඩ් vehicle එකක් මේක ඕෆ්රෝඩ් oriented vehicle එකක් කියලා මට හුණා කියන අතර මොහොම එකක් තමයි මේක. මේකේ මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මේක මෙහෙම අල්ල ගන්න පුළුවන්. මේක ගොඩක් කලකට වටිනවා. මේක ඕෆ්රෝඩ් vehicle එකක් විතර පාවිච්චි කරනකොට ගෑස් එනකොට පැද්ද වෙනකොට ගොඩක් හොඳින් අල්ලගෙන යන හොඳ grip එකක් එක්ක මේ වගේ handle එකක් මෙතන දීලා තියෙනවා. පහළ තියෙනවා මෙතන cubby hole එකක්. ඒක ගොඩක් ලොකු එකක් නේ සාමාන්‍ය ප්‍රමාණයක cubby hole එකක් තියෙනවා බලා ගන්න පුළුවන් මේ විදිහට. රයිට් ඊට පස්සේ මෙතනත් AC vent එකක් තියෙනවා. ඔය විදිහට තමයි front එකේ තියෙන options ටික බලා ගන්න පුළුවන් ඉන්නේ. සීට් වල අපිට electronic electric adjustable seat නෙමෙයි බලා ගන්න තියෙන්නේ. මේකේ normal manual adjust කරන්න පුළුවන් seats තමයි මේකට දීලා තියෙන්නේ. රයිට්. ඔය විදිහට තමයි මේකේ front එකේ තියෙන්නේ. මෙතන තියෙනවා මේ sun visors වෙලා තියෙනවා. sun visors තියෙනවා. ඊට අපිට කියනවා මේකේ මේ mirror එකත් එක්ක ඇවිල්ලා තියෙන්නේ මේවා. මේකෙත් sun visors වලට මේ පැත්තේ හැන්ඩල් එක තියෙනවා මෙතන. අර පැත්තේ තව හැන්ඩල් එකක් තියෙනවා. හරි front එකේ වගේ දේවල් තමයි තියෙන කතා කරන්නේ. අපි යනවා දැන් පිටිපස්සට මේකේ මොන වගේ දේවල්ද තියෙන්නේ චුට්ටක් බලන්න. ඉතින් මේ විදිහ තමයි බලා ගන්න පුළුවන් යන්නේ. අතුල මේ ගොඩක් සාමාන්‍ය ඉඩ ප්‍රමාණයක් තියෙනවා. ගොඩක් හොඳයි ඉඩ ගොඩක් තියෙනවා කියලා අපි කිව්වා. පිටිපස්සෙත් තව කොහේ එකක් දා ගන්න පුළුවන් සීට්ස්.ücksீட் වල කම්ෆර්ට් එක ගැන කියවනම් ගොඩක් හොඳයි. සිටින් පොෂන් එකත් ගොඩක් හොඳයි. මේකේ 3 දෙනෙකුට යන්න පුළුවන්. දෙන්නෙකුට යන්න වගේ සීට් දෙක තිබුණාට මේකේ අර arm rest එකක් මොනවත් ඇවිල්ලා නැහැ. ඒ වගේ තමයි මේකේ flow hump එකකුත් නැහැ. ඒ නිසා 3 දෙනෙකුට කිසි ප්‍රශ්නයක් නැතුව මේකේ යන්න ඉඩ තියෙනවා. headrest නම් දෙකයි තියෙන්නේ දීලා. චුට්ටක් ඇතුළට આવුත් මෙතනින් බලන්න පුළුවන් අපිට අතට එන්න කියලා. පොඩ්ඩක් එන්න මේ දිනේ පිටිපස්සේ මේ වගේ ඉඩ තියෙනවා. මේ ගොඩක් හොඳ cargo space එකක් තියෙන වාහනයක්. මේකේ දෙපැත්ත හැංග කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේ වගේ හුක්ස් දෙකක් දාලා මේකේ සීට් දෙකක්. මේකත් අපිට පිටිපස්සේ තව රෝ එකක් විදියට සීට් රෝ එකක් විදියට මේක arrange කරගෙන මේකත් වාඩි වෙන්න පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකේ මොනාරි බඩු දාගෙන යන්න මේ storage area එක පාවිච්චි කරන්න පුළුවන්. පිටිපස්සේ ගැන කතා කරනකොට වෙන ස්පෙෂල් මොනවත් නැහැ කියන්නේ. ඉතින් ඉඩ ප්‍රමාණය වෙන සහ මේකේ හෙඩ් රූම් නම් හොඳටම හොඳයි. මේක වාහනේ ගොඩක් උසයි කියලා අපි කියවනේ. ලෙග් රූම් හෙඩ් රූම් දෙකම හොඳට තියෙනවා. මෙතන පවර් ෂට් ඔප්ෂන් එකත් මේ ඩෝ එකටත් ඇවිල්ලා තියෙනවා. උතරින් පෙන්වන්න එකත් ඉස්සරහ එකේ වගේම තමයි මේක ඩිසයින් එක සහ මැටීරියල් පාවිච්චි කරලා තියෙන්නේ. ඩෝ එකේ සහ පොෂර් ගැන කතා කරනකොට පහළ තියෙනවා මෙන්න මෙතන ඇස්ට්‍රේ එකක්. ඇස්ට්‍රේ එක ගොඩක් කලාවට මේ වගේ වාහනවල එනවා. ඔයගොල්ලන්ට අපි කලින් පෙන්ලා තියෙන ඇස්ට්‍රේ එක තැන්වල එක එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනත් වගේ පහළින් ඇස්ට්‍රේ එකක් ඇවිල්ලා තියෙනවා ඔප්ෂන් එකක් විදිහට. පිටිපස්ස ගැන කතා කරනවා නම් ඔය ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් ඊට පස්සේ මේකේ නැ උඩ ලයිට්ස් ටික, ඊට පස්සේ මේකේ කැබින් ලයිට්ස්, ඊට පස්සේ මේ හෑන්ඩල්ස් ටික, ඒ ටික සාමාන්‍ය විදිහට මේක ඇවිල්ලා තියෙනවා. මේ net වගේ දේවල් තියෙනවා. මේවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේවත් සාමාන්‍ය වාහනේ කෙන දේවල් ටික තමයි තියෙන්නේ. ස්පෙෂලි වෙන මොකුත් නැහැ කතා කරන්න. ඔය ටික තමයි පිටිපස්සේ ගැන කතා කරනවා කතා කරන්න තියෙන්නේ. නේද? KCJ78 ගැන අපි ගොඩක් දේවල් කතා කරා. ඉතින් ඔෆ්රෝඩ් පදින්න ගොඩක් හොඳ වාහනයක් වන ඕගොල්ලොත් ඔෆ්රෝඩ් පදින්න මේ වගේ වාහනයක් හිත හිත ඉන්නවා නම් මොන වගේ වාහනයක්ද හොඳ කියලා මේ වාහනේ ගොඩක් හොඳ වාහනයක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් අපි කලින් කිව්ව වගේම ලෑන්ඩ් ක්‍රූසර් සීරීස් එකේ ෆුල් වීඩියෝ එකක් අපි කරනවා ළඟදී. ඉතින් ඒ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න පුළුවන් අනිවාර්යයෙන්ම. අපිත් එක්ක හිටියොත් ඉතින් අද අපි ගිහිල්ලා එන්න තමයි ලෑස්ති වෙන්නේ.
Oh, atau apa off road padina na gorak kondo wahana. Kini mewahane bikunna di kala danna api bikunna na kianna gora inna hebatte halah. Ini nggak atau apa gilan sama last event ne. Ogolon ta api kianna hamadanya bagi. Amat kan depan tamu channel lekas subscribe kare nattan subscribe kala dia kan api gorak. Mere range kena video kena balapur itu na hameka mau ogolon balan na pulwa. Ini nggak atau video kare ATI automatic. Thank you anjana malle. Enang atau apa gilan dang ogolon super satya kila pratana kama api. Sweet.